Hi everyone. Okay, right. Today I'm gonna give you nice pattern. ලස්සන pattern එකක් දෙනවා. Subject කරන කෙනා could have, would have දෙකම use කරන්න පුළුවන්. Plus PP, past participle, right? Could have, would have, plus past participle තමයි ඒක පාවිච්චි කරන්නේ. Right, what is කරන්න තිබුණා, ඔයාට නාන්න තිබුණා, ඔයාට කාර් එකක් ගන්න තිබුණා, ඔයාට කාර් එක විකුණන්න තිබුණා, right, අම්මට උයන්න තිබුණා, ඒ වගේ වාක්‍ය හදන්න කරන්න තිබුණා, right, ඔයාට මට කෝල් එකක් කරන්න තිබුණා. How to say, right, you could have sold the vehicle, you could have sold the car, ඔයාට කාර් එක විකුණන්න තිබුණා, right, ඔයාලා කාර් වික්කෙරින්ජි. You could have called me, ඔයාට මට කෝල් එකක් කරන්න තිබුණා. You could have cooked, ඔයාට උයන්න තිබුණා, right, කරන්න තිබුණා, සෙయ్యරින්ජි, right, you could have asked me, ඔයාලට එනකට කේකරින්ජි, ඔයාට මගෙන් අහන්න තිබුණා, right, you could have bought a shirt, ඔයාට ෂර්ට් එකක් ගන්න තිබුණා, right, like that guys. So very easy. බලන්න කොච්චර ලේසිද කියලා. Subject plus could have plus PP, පප්පා කියනවා අපි past participle, right. ඔයා දන්නවා ඉංග්‍රීසි කතා කරනවා කියන්නේ, මෙහෙම මේ වචනයක් දෙකක් පාඩම් කරලා කරන්න බෑ. මේක ඔයාට ඉගෙන ගන්න පුළුවන්. It's good, something you can learn, right? But if you want to talk in English, right, you should have practice, right? ඒකට වෙනම practice එකක් තියෙන්න ඕනේ, right? පුහුණු කරන්න ඕනේ, පුහුණුවක් තියෙන්න ඕනේ. Practice වලට කොන ආంగ్ල කතා කරද්දී. Otherwise you can learn guys, ඔයාට ඉගෙන ගන්න පුළුවන්, කතා කරන්න බෑ, right? ඉනි ඉදිරියේදී අපි හඳුන්වා දෙනවා train to brain English පාඨමාලාව first time online ඔස්සේ, right? රැඳී ඉන්න, follow කරන්න, අනිවාර්යෙන්ම ඔයාව කතා කරවන පාඨමාලාව. උඹලා ආంగ్ලත කදක වයිකර පාඩනරි, right? What is train to brain English course, right? Okay guys, see you in the next nice video. Bye bye.